අපි හැමෝම කැමති වේදනාවෙන් තොර වූ මරණයක් ලබා ගන්නට. හැබැයි මේ ලෝකේ බොහෝ පිරිසක් දුර තියෙන මරණය ලං කර ගැනීම සහ ඊට වේදනාකාරී මරණයක් ලබා ගන්නට Taman විසින්ම පාර හදා ගන්නවා. ඒ තමයි මත්ද්‍රව්‍ය භාවිතය. එක් රටවල් වලින් ප්‍රසිද්ධ වී ලොව පුරා බෙදා හරින කිසිසේත්ම පාවිච්චියට නුසුදුසු මත්ද්‍රව්‍ය වර්ග 6ක් ගැන තමයි අද මම ඔයාලට කියන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනකන් ඔයාලට බලන්න කියලා මං කියනවා. අංක 6 ක්‍රැක් කොකේන්. ක්‍රැක් කොකේන් 1980 දී විතර කරලියට එනවා. ඒ මත් ලෝකයේ කොකේන් අතිශය ජනප්‍රිය තත්ත්වයේ උසුලද්දී. කොකේන් අති ප්‍රසිද්ධියත් සමග නිපැයුම අඩුවීම සහ මිල වැඩිවීම කියන දේ සිද්ධ වෙලා තියෙනවා. මේකත් එක්ක මත්ජාවරණකරුවන් කොකේන් ගල් කරන විදිහක් හොයාගෙන තියෙනවා. මේ ගල් කරන ක්‍රමය නිසා අඩු කොකේන් වැඩි දෙනෙක්ට බෙදන්න පුළුවන් වෙනවා. ඒ නිසා ලෝකයේ වැඩි දෙනෙක් ක්‍රැක් කොකේන් භාවිතයට පුරුදු වෙලා තියෙනවා. ඒ මොන දේ වුණත් කොකේන් මත්ද්‍රව්‍ය භාවිතය නිසා වකුගඩු, ආමාශය හා පෙනහළු වලට විශාල වශයෙන් හානි සිදුවනවා. ඒ අතර ලේ ගමන් කරන නාලවලටද හානි වෙනවා. එසේ වීමෙන් පසු වෙන දේ මම ඔයාලට පැහැදිලි කරන්න නැහැ. අනිවාර්යයෙන්ම මරණයට පත් වෙනවා. ඉතින් ක්‍රැක් කොකේන් භාවිතය අතිශය භයානකයි කියලා තමයි හඳුන්වලා දීලා තියෙන්නේ. අංක 5 ලීගල් හෙරොයින්. ලීගල් හෙරොයින් 2015 ජනවාරි වල අති භයානක ඩ්‍රග් එකක් බවට හඳුන්වලා දීලා තියෙනවා. හැබැයි අති භයානක ඩ්‍රග් එකක් කියලා ලේබල් වෙන්න කලින් මේ ඩ්‍රග් එක අන්තර්ජාලය හරහා ගෙදරටම ගෙන්ව ගන්න පුළුවන් වුණ ඩ්‍රග් එකක්. මේ ඩ්‍රග් එක තවත් එක් ක්‍රමයකට හඳුන්වනවා. ඒ තමයි AH7921 විදිහට. මේ 180%ක්ම පවතින්නේ මොෆින්. එක්සත් රාජධානියේ අතිශය ප්‍රසිද්ධ මේ මත්ද්‍රව්‍ය පාවිච්චි කරපු එක් පුද්ගලයෙක් මරණයටද පත් වෙලා තියෙනවා. එක් පුද්ගල මරණයක් පමණක් වාර්තා වුවත් ලීගල් හෙරොයින් අති භයානක ප්‍රතිඵලගෙන මත්ද්‍රව්‍යයක්. ක්‍රොකඩීල් වල ඇති ලක්ෂණත් මේට අඩංගු වන බවයි සඳහන් වෙලා තියෙනවා. අංක 4 ෆ්ලැකා. ඇම්ෆෙටමයින් කියන බාත් සෝල්ට්ස් වල අඩංගු වන මත්ද්‍රව්‍යයට හුරු ගතියක් මේ ෆ්ලැකා වල තියෙනවා. ඩ්‍රග් එක මාකට් වෙන්නේ එක්ස්ටසි පිල් එකේ ඇඩ්වාන්ස් වර්ෂන් එකක් විදිහට. හැබැයි සිද්ධ වෙන දේ එක්ස්ටසි පිල් එකෙන් සිද්ධ වෙනවට වැඩිය වෙනස් පවතිනවා. හෘද ස්පන්දනය ඉහළ යාම අතිශයින් ඉමෝෂනල් වීම වැනි දේවල් වෙන්න ගන්නවා. ඒ වගේම ගිලුණු ටිකක් දිරවුවොත් එහෙම පිස්සුවක් වෙන්නත් පුළුවන්. අතිවිශාල මනෝව්‍යාධියක් ඇති කරන්න මේ ඩ්‍රග් එකට පුළුවන්කම තියෙනවා. අංක 3 බාත් සෝල්ට්. බාත් සෝල්ට් කියද්දි ඔයාලට ටිකක් වෙනස් විදියට හිතෙන්න පුළුවන්. මොකද මේකේ මත්ද්‍රව්‍ය නොවන දෙයක් තියෙනවා. ඒක නාදි බාත් ටබ් එකට දාගන්න පුළුවන් ක්ලෙන්ස් එකක් විදියට හෝ ස්ක්‍රබ් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. හැබැයි මම මේ කියන්න හදන්නේ ඇමරිකාවේ වඩා ප්‍රසිද්ධ බාත් සෝල්ට් කියන මත්ද්‍රව්‍ය ගැන. ඒක ගැන ඇතිවෙච්ච ලොකුම කතාව තමයි මේකට ඇබ්බැහි වුණ අයගේ සෝම්බි හැසිරීම. දැනටමත් ඔයාලා දන්නව ඇති සෝම්බි හැසිරීම කියන පිස්සුව ගැන. ඉතින් මේක නිසා ඒක ගැන වැඩිපුර කියන්න යන්නේ නැහැ මම. ශරීරයේ උෂ්ණත්වය ඉහළ යන වගේම heart attack එකක් එන්නත් පුළුවන් මේ මත්ද්‍රව්‍ය පාවිච්චි කරන නිසා. ඉතින් ඔයාලා දන්නවා heart attack එකක් එනවා කියන්නේ කොයි වෙලේ ජීවිතයට සමුදෙන්න වේද කියන එක අපි දන්නේ නැහැ. ඉතින් bath salt කියන මත්ද්‍රව්‍ය පාවිච්චි කිරීම අතිශය භයානක වෙනවා. අංක 2 වුන්ගා. වුන්ගවලත් බෙහෙත් ಜಾති වගේම විස ಜಾතිවල කවලමක් දකින්නට තියෙනවා. HIV රෝගයට ලබා දෙන බෙහෙත් වර්ග වගේම විෂ වර්ග සහ පිරිසිදු කාරක මේ වෙනුවෙන් යොදා ගන්නු ලබනවා. මේ මත්ද්‍රව්‍ය වැඩි වශයෙන් දකින්නට පුළුවන් වෙන්නේ දකුණු අප්‍රිකාවේ. ඒට හේතුවක් විදිහට දකුණු අප්‍රිකාවේ දැඩි ලෙස පැතිර යන HIV තත්ත්වය පෙන්වා දිය හැකි වෙනවා. කෙසේ වුණත් මේ වුන්ගා නැමැති මත්ද්‍රව්‍ය පාවිච්චි කිරීමෙන් අභ්‍යන්තර ලේ ගැලීම් වැනි හානි සිදු වෙනවා. ඉතින් වුන්ගා කියන මත්ද්‍රව්‍ය වලට පුළුවන් ඔබව මරණය කරා ගෙන යන්නට. අංක 1 අයිස්. ක්‍රිස්ටල් මෙත් නැතිනම් අයිස්. අපි අයිස් කියන සරල නමින් මේ ගැන කතා කරමු. අයිස් කියන මත්ද්‍රව්‍ය ගැන මම ටිකක් වැඩිපුර කතා කරන්න හිතුවා. ඒකට හේතුවක් තමයි ලංකාවේ මේ වන විට අයිස් කියන මත්ද්‍රව්‍ය ප්‍රචලිත වෙලා තියෙනවා. මොනවද මේ අයිස්? මීට වසර 2කට පෙර ලංකාවට මේ ආගන්තුක වූවත් මේ වන විට නම් මේ සුලම වීමේ ප්‍රවණතාවයක් පෙන්වන්න කෙරෙනවා. නමුත් වෙනත් මත්ද්‍රව්‍ය තරමටම ව්‍යාප්ත වෙලා නැහැ. ලංකාවේ අයිස් නමින් හඳුන්වන මෙහි විද්‍යාත්මක නාමය තමයි මෙත් ඇම්ෆෙටමින් කියන්නේ. යුරෝපීය රටවල් වල ප්‍රධාන පෙළේ මත්ද්‍රව්‍යයක් වන අයිස් කෘත්‍රිමව නිෂ්පාදනය කරන්නක් වෙනවා. වීදුරු කුඩු වැනි පෙනුමින් යුත් මේවා මෑතකදී ලංකාවට පැමිණ තියෙනවා.
මේ වැඩිපුර භාවිතා වන ප්‍රදේශත් මේ වන විට වාර්තා වෙලා තියෙනවා. නමුත් මම ඔයාලට ඒ ප්‍රදේශ මොනවද කියලා කියන්නේ නැහැ. මේ ක්‍රිස්ටල් මෙත් විද්‍යාත්මක වශයෙන් මෙත් ඇම්ෆෙටමින් ලෙස නිෂ්පාදනය කොට ඇත්තේ 1893 වර්ෂයේදී. පසුව මේවා දෙවන ලෝක යුද සමයේදී සෙබළුන්ගේ ක්‍රියාශීලීත්වය වැඩි කිරීම සඳහා උත්තේජකයක් වශයෙන් භාවිතා කර තිබෙන බවටද සඳහන් වෙලා තියෙනවා. මේ මත්ද්‍රව්‍ය ශරීරගත වීමෙන් අධික ක්‍රියාශීලීත්වයක් ඇතිවන බවත්, සිරුර ශක්තිමත් ජව සම්පන්න බවකින් පිරෙන බවත්, ආත්ම විශ්වාසයේ පමණ ඉක්මවා දැනෙන බවත් සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම අයි ශරීරගත වූවන්ගේ හැසිරීම පමණ ඉක්ම වූ බවක් දැනගන්නට ලැබෙනවා. ඒ කියන්නේ කලබලකාරී ගතියක් පෙන්눔 කරන්න ගන්නවා. විශේෂ කරුණක් තමයි අනෙකුත් මත්ද්‍රව්‍ය වලට වඩා අයිස් වලට ඇබ්බැහි වීමේ ප්‍රවණතාවය අධික වීම. ඇබ්බැහි වීමේ ප්‍රවණතාවය වැඩි වගේම තමයි මේ මත්ද්‍රව්‍ය මිනිස් සිරුරට දැඩි ලෙස හානි කරනවා. ඒ තමයි අතිශයින්ම භයානක වන්නේ. දින 2-3ක් භාවිතා කළ විට ක්‍රිස්ටල් මෙත් වලට ඇබ්බැහි වීම ක්‍රමයෙන් සිදු වෙන්න ගන්නවා. එමගින් නිින්ද අහිමි වීම, කෑම අරුචිය, මානසික තත්ත්ව විකෘති වීම, සිරුරේ පටක විනාශ වීම, හෘදයාබාධ ඇතිවීම වැනි දේවල් සිදු වෙන්න පටන් ගන්නවා. පටක විනාශ වීම නිසා ශරීරයේ ක්ෂය වීම, මුඛයේ විකෘති වීම, දත් වැටීමේ සිට මොළයට හානි කරවීම වැනි භයානක ප්‍රතිඵල රැසක් ගෙන ඒමට මේ මත්ද්‍රව්‍ය සමත් වෙනවා. ඉතින් මේ භයානක කරුණු එක ගත්තාම ඔයා දන්නවා අයිස් භාවිතා කරන අයට ලැබෙන භයානකම ඉරණම ගැන. ඉතින් දැන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් නැති එක් මොහොතක සතුටක් වෙනුවෙන් මේ මත්ද්‍රව්‍ය පාවිච්චියට ගත්තොත් ඔබවම මරා ගන්නා බව. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා මේ මත්ද්‍රව්‍ය වල ඇති භයානක තත්ත්වය තේරුම් ගත්තා නම් කෙනෙක් මත්ද්‍රව්‍යයට ඇබ්බැහි වී සිටිනවා නම් ඔයාට පුළුවන් එයාට ඒ ගැන තේරුම් කරලා දෙන්න. ඉතින් මෙවැනි තවත් වීඩියෝ බලන්න විශ්වයේ පැතිකඩත් එක්ක දිගටම රැඳී ඉන්න.